ඉතින් Figma පාවිච්චි කරලා ඩිසයින් කරන්න කැමති කට්ටියට ඔන්න මම කියා දෙන්න යන මේ ට්‍රික් එක පාවිච්චි කරලා පුළුවන් ඕනම වෙබ්සයිට් එකක්. හරි. ඉතින් මෙහෙමයි. පර්ෆෙක්ට්ලි හිතන්න එපා. කිසි දෙයක් මම කියලා තියෙනවා. මම කලින් වීඩියෝස් උත් කරලා තියෙනවා. පර්ෆෙක්ෂන් කියන එක එච්චර හොඳ නෑ. හැබැයි ඔයාට පර්ෆෙක්ට් එකට ළඟ ලෙවල් එකකට ගන්න පුළුවන් ඕනම ඩිසයින් එකක්. උදාහරණයක් හිතන්නකෝ kdj.lk එකේ ඩිසයින් එක ඔයාට ඕන කියලා. හරි. ඉතින් මෙන්න මේ kdj.lk එකේ ඩිසයින් එක ඔයාට Figma වලට මෙහෙම කරද්දි ගන්න ඕන නම් ඔයාට පුළුවන් ක්‍රමයක් තමයි අද කියා දෙන්න යන්නේ. හරි. ඉතින් මම කියන්නේ දැන් මගේ ඩිසයින් එක ගන්න කියලා. මම කියන්නේ ඕනම වෙබ්සයිට් එකක try කරලා බලන්න. පොඩ්ඩක් එහාට මෙහාට දාන්න දුන් වෙලා තියෙන්න පුළුවන්. හැබැයි වැඩේ හරියන්න පුළුවන්. හරි. ඕකේ. මම ඔන්න මගේ ස්ක්‍රීන් එකට ගියා. ගිහිල්ලා මම මුලින්ම දැන් ඉන්නේ Figma එකේ figma.com එකකට ගිහිල්ලා ඔයාට පුළුවන් account එකක් හදාගෙන account එකක් නැත්නම් මේ වැඩේ start කරන්න. හරි. ඉතින් ඊට පස්සේ design file ගිහිල්ලා මෙන්න මේකේ draft කියන එකට ගියාට පස්සේ මට මේ විදිහට draft එකක් ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ draft එකක් ගත්තට පස්සේ මම කරන්න ළමයි මෙන්න මෙතන Google එකට ගිහිල්ලා හරි සර්ච් කරනවා HTML to Figma කියලා. HTML to Figma plugin කියලා මම සර්ච් කරනවා. සර්ච් කරලා පස්සේ මට මේ විදිහට HTML to design කියලා කතාවක් එනවා. හරි. එතකොට HTML to design කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් open in කියලා එකක් තියෙනවා. මම ඒක open in ක්ලික් කරලා ඔයාගේ අර හදගත්ත untitled එක උඩ ක්ලික් කරන්න. හරිද? ඒ කියන්නේ ඔයා අනිවාර්යෙන් Figma එකට log වෙලා සිටිය යුතුයි. එහෙම නැත්නම් ඔයාට පුළුවන් කෙලින්ම right click කරලා plugins ගිහලා මේකට යන්න. හරි? කොහොම හරි අන්න ඒ විදිහට open in කරාට පස්සේ ඔයාට run කියන එක ක්ලික් කරන්න පුළුවන්. හරි? run කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාට ඒවි වෙනමම plugin view එකක්. කොහොම වුණත් මෙන්න මෙතනදී ඔයාට වෙනවා මේකේ Chrome extension එක ක්ලික් කරලා ඒකේ extension එක දාගන්න. හරි මම extension එක දාන්න තියෙනවා. ඔයා කරන්න තියෙන add to Chrome කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතනින් ඔයාට පුළුවන් HTML to design කියන එක මෙන්න මේක enable කරන්න. enable කරලා පස්සේ උඩට එනවා. හරි උඩට ආවට පස්සේ ඒ වැඩෙත් හරි දැන් මෙතෙන්ට ඔයා ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න තියෙනවා .h2d කියලා. දැන් එහෙම එකක් නැහැනේ. මොකද කරන්නේ? ඔයා කැමති වෙබ්සයිට් එකට යන්න. ඔයා kdj.lk එකද ඔයා ඕනම වෙබ්සයිට් එකකට ගිහිල්ලා ඔයාට තියෙන්නේ මෙන්න මෙතන මේක උඩ එකපාරක් ක්ලික් කරලා මේකේ full page alt එකයි shift එකයි එකයි ඔබන්න පුළුවන්. එහෙම නැත්නම් full page කියන එක උඩ ක්ලික් කරා. ක්ලික් කරලා පස්සේ මේ විදිහට import එකක් වෙනවා. මේ සම්පූර්ණ design එක හරිද? එයාට ඕන විදිහට එයා ගන්නවා. ඉතින් ඔන්න එතකොට ඔයාට h2d file එකක් මේ විදිහට හැදෙනවා. හැදුවාට පස්සේ ඒ h2d file එක මෙහෙම අදගෙන ඇවිල්ලා අතාරින්නයි තියෙන්නේ. හරි. අතල්ලාවට පුළුවන් auto layout ඊට පස්සේ hyperlink, create styles, user styles කියන දේවල් ටික මෙන්න මේ ටික හතරම ওই විදිහට දාන්න. හරි. දැම්මට පස්සේ ඉතින් මොකද කරන්නේ? import කියන බටන් එක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඔන්න එයාගේ design එක ඔයාට text අරවම හැම දෙයක්ම මෙහෙම කරද්දී දෙන්න පටන් ගන්නවා. ඉතින් මම මේක recommend කරන්නේ මෙහෙමයි. දැන් ඔයාට කියන්න පුළුවන් ඔයා ඇත්තටම UI UX designer කෙනෙක් නම් අනේ මේක set වෙන්නේ නැහැ. හරි. එහෙම නෙමෙයි කියන්නේ. හරිද? මේක set වෙන්නේ නැහැ කියන්න වන්ද කියලා. හැබැයි බලන්න මේ site එකයි මේකයි අතර තියෙන ලොකු difference එකක් නැහැනේ. right? එකම දේ අර image එකක් හරි මොකක් හරි තියෙන දේවල් ටික එතෙන්ට මේ වෙවිලා නැහැ. sorry image නෙමෙයි images ටික logos ටිකයි ඊට පස්සේ මෙන්න මේ featured section එක ඇවිල්ලා නැහැ. හරි. ඉතින් ඔයාට ඒවා ඩිසයින් කරගන්න නම් උදාහරණයක් විදිහට 170ක් වැඩේ ලේසි කරගත්තට පස්සේ ආයෙ මොන බවබූතද කියන්නේ. ඔයාට මේක වෙන page එකක් අරගෙන මෙන්න මෙතනින් වෙන page එකක් අරගෙන අලුතෙන් ඩිසයින් කරන්න පටන් ගත්තත් කමක් නැහැ. මොකද අදාළ components ටික තියෙනවා. ඔයාට මොන හරි දෙයක් අවශ්‍ය නැත්නම් හරිද? ඒ දේ සම්පූර්ණයෙන්ම ගලවලා අයින් කරන්න. ඒකට ඔයාට freedom එක තියෙනවා. හරි. ඔක්කොම delete වුණා ඒ පාර. උදාහරණයක් විදිහට ඔයාට මේක ඕනම් මේක වෙනම ගන්න පුළුවන්. හරි. ඔයාට මේක ඕනම් මේක වෙනම ගන්න පුළුවන්. ඉතින් හොඳ UI එකක් තියෙන හරිද? හොඳ වෙබ්සයිට් එකක් බලලා ඒ UI එකට හිතන්නකෝ මේ මිනිස්සයා ගොඩක් ඒ UI එකට කැමති. හරි. ඉතින් ඔයාට පුළුවන් ඉක්මනින් වැඩේ කරලා දෙන්න අවශ්‍ය නම් ඒ වැඩේ කරන්න. ඉතින් මම මේ කියන්නේ ප්‍රොෆෙෂනල් කට්ටිය නෙමෙයි. හැබැයි මේ ශාස්ත්‍රයට එන්න ඉන්න හරිද ඕනම කෙනෙක්ට අපි කියනවා ගොඩක් වෙලාවට සමහර දේවල් ඉගෙන ගත්තේ මාර අමාරුයි. අමාරු කියන්නේ ඒ එයාගේ සබ්ජෙක්ට් එක නෙමෙයි. හැබැයි එයාට ඒක කරන්න ඕනේ. මොකද සල්ලි ඕනේ. හරි. මුදලට හරි මොන හරි දෙයක් හේතුවෙන් ඒක කරන්න ඕනේ. ඉතින් මම මේ උදව් කරන්නේ ඒගොල්ලන්ට. හරි. ඉතින් එයාලට පුළුවන් උපරිම ගේමක් ගහගන්න තමයි මේ help එක. ඉතින් ඒක තේරුම් අරගෙන හරියට මම පාවිච්චි කරන්න. සහ මම හැමදාම කියන දෙයක් තියෙනවා. දෙයක් හරියට දැනගෙන කරන්න. එහෙම නැතුනොත් එහෙම ඔයාගේ පැත්ත විතරක් නෙමෙයි. ඔයාගේ හැම ඒ කියන්නේ ඔයා කරන ශේෂ්ත්‍රය පවා සම්පූර්ණයෙන්ම ඩවුන් වෙන්න හේතුවක් වෙනවා. හරි. ඔයා ගන්න මුදල ගැන මම මුකුත් කියන්නේ නැහැ. ඔයාට මුලින්ම මේ දේ ඉන්නම් පටන් ගන්න ඔයා හිතනවා නම් ඔයාට කොන්ෆිඩන්ස් මදි කියලා මම කියන්නේ සමහරට ඔයාට අඩු මුදලක් ගන්න පුළුවන් වැඩි මුදලක් ගන්නත් පුළුවන්. ඒක ඔයාගේ ස්කිල් එක මත. හරි. හැබැයි කොහෙන් ගියත් හරියට දෙන දේ ලස්සනට දෙන්න ඕන කෙනෙක් විතරක් ඔළුවේ තියාගන්න සහ කොපි කරා කියන එක කවදාවත් පේන්න තියන්න එපා කිසිම දෙයක. මං කියනවා ඇපල් ගෙඩියක් ගත්තොත් හිල් විදලා හරි කමන්නේ ඇපල් ගෙඩිය දීපන්. කළු පාට ඇපල් ගෙඩියක් නැත්නම් රතු පාට ඇපල් ගෙඩියක් ගත්තොත් කළු පාට ඇපල් කියන්නේ කුණු වෙලානේ. රතු පාට ඇපල් ගෙඩියක් ගත්තොත් අඩු ගානේ කොළ පාට කරලවත් දෙන්න උත්සාහ කරන්න කියලා. ඉතින් ඔකත් මතක තියාගෙන ගෙම ගන්න. මං ඊළඟ එකේදී ඔයාලට කියා දෙන්නම් කොහොමද මේ Figma design එක අපි HTML code එකක් විදියට හරව ගන්න කියලා. එහෙනම් හැමෝටම good luck.